පූජනීය මහා සංඝරත්නයෙන් අවසරයි. වාසනාවන්ත පින්වතුනි, අද මේ සුපින්බර අරුණෝදයේම සැදැහැවත් පින්වතුන්ලා හැම දෙනාට අපි කියා දෙන්න කල්පනා කළේ ජීවිතේ ගෙවෙන හැම තප්පරයකම සන්තෝෂෙන් ඉන්න හැටි. ජීවිතේ ගෙවෙන හැම තප්පරයකම සතුට තියෙනවා නම්, ගෙවෙන හැම තප්පරයකම සැනසුම තියෙනවා නම්, ගෙවෙන හැම තප්පරයක්ම සුවසේ ඉන්න පුළුවන් නම්, ගෙවෙන හැම තප්පරයකම පීඩාවක් නැත්තම් කොයිතරම් පහසුවක්ද? ආන් ඒ ජීවිත පහසුව කොහොමද උදා කරගන්නේ? ඒ ජීවිත පහසුව කොහොමද අපි ඇති කරගන්නේ කියන එකයි අද සුපින්බර අරුණෝදයේම ඔබට අහන්න ලැබෙන්නේ. ඉතින් හිතක් පිහිටුව ගන්න. මේ දහම් පර්යාය අහලා මමත් ජීවිතේ ගෙවෙන හැම තප්පරයක්ම සතුටින් ඉන්න කෙනෙක් වෙනවා කියන හිත උපදවගෙන අද ධර්මය අපි ශ්‍රවණය කරමු. අද දේශනාව සඳහා දායකත්වය දරනු ලබන්නේ පස්වෙනි ජන්මදිනය සමරන පින්වත් කවීස් වල්ගමගේ පුතණුවන්ට සෙත් ප්‍රාර්ථනා කරන අදහසින් ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර පදිංචි පින්වත් කසුන් වල්ගමගේ මහත්මයා සහ ගයානී වල්ගමගේ මහත්මිය විසින් ඒ පින්වතුන්ලා තමන්ගේ සිඟිති පුතාගේ උපන්දිනයට සෙත් ප්‍රාර්ථනා කරන අදහසිනුයි අද දේශනාවට දායකත්වය දරන්නේ. ඒ පුතාගේ ජන්මදිනය වෙනුවෙන් මේ කෙරෙන දේශනාවේදී පින්වතුන්ලාට අහන්න ලැබෙනවා මුළු ජීවිත කාලෙම සැනසෙල්ලේ ඉන්න හැටි. කොහොමද පින්වතුනි මුළු ජීවිත කාලෙම සැනසෙල්ලේ හිතේ සුවයෙන් යුක්තව හිතේ කිසි ගින්නක් නැතුව පහසුවෙන් ජීවිතය ගත කරන්නේ? බුදුරජාණන් වහන්සේ වදාළේ ගැන මෙහෙම: යථා ලද්ධ සම්පත්තිතෝ මා විගච්ඡන්තු. කෙනෙකුට පුළුවන් නම් හිතක් උපදවා ගන්න මේ ලෝකේ මිනිස්සු දෙස බලනකොට මේ මිනිස්සු යම් සම්පතක් ලබා තියෙනවා නම්, යම් සැපයක් ලබා තියෙනවා නම්, යම් දක්ෂතාවයක් ලබලා තියෙනවා නම් මේ මිනිස්සු ඒ කිසිවකින් පිරිහෙන්න එපා. ආන් ඒ හිත තමන් එක්ක එකට ජීවත් වෙන, තමන්ට දකින්න ලැබෙන, තමන්ට අහන්න ලැබෙන අය ගැන හදවතින් පතන්න පුළුවන් නම් පින්වතුනි, අනේ මේ කිසි කෙනෙක් පිරිහෙන්න නම් එපා. මේ අය ලැබූ සම්පත්, මේ අය ලැබූ සුව පහසුව අහිමි වෙන්න එපා, දියුණු වේවා. ආන්නේ හිත අනිත් කෙනෙකුගේ දියුණුවක් දැකලා ඔබට සතුටු වෙන්න පුළුවන් නම් ඔබ ගාව තියෙනවා සැනසුම. අනිත් අය ඉගෙන ගන්නවා දකිනකොට, අධ්‍යාපනයෙන් දියුණු වෙනවා දකිනකොට දරුවෙකුට පුළුවන් නම් සතුටු වෙන්න. එයා ගාව තියෙනවා සතුට. එයා ගාව දක්ෂතාවය නැති වෙන්න පුළුවන්. හැබැයි එයා ගාව තියෙනවා සතුට. ලස්සන ස්ත්‍රීන් ලස්සන පුරුෂයෝ දකිනකොට කෙනෙකුට ඒ ලස්සන ගැන සතුටු වෙන්න පුළුවන් නම් එයා ගාව රූපේ ලස්සන නැති වෙන්න පුළුවන්. හැබැයි එයා ළඟ තියෙනවා සතුට. ධනවත් මිනිස්සු දකිනකොට ඒ මිනිස්සු හොඳ යාන වාහන වල යනවා දකිනකොට ඒක දැකලා සතුටු වෙන්න පුළුවන් නම් හදවතින් එයාට සල්ලි භාගෙ නැති වෙන්න පුළුවන්. හැබැයි එයා ළඟ තියෙනවා සතුට. ඊළඟට අපි ගත්තොත් එකම ආයතනයක සේවා කටයුතු කරන සේවකයන් අතරින් එක්කෙනෙක් ඉස්සරහට යනවා. එයා දක්ෂයා. අනිත් සේවකයන්ට පුළුවන් නම් එයාගේ දක්ෂකම් දැකලා ආශිර්වාද කර කර සතුටු වෙන්න. අනිත් අයට දක්ෂතාවය නැති වෙන්න පුළුවන්. හැබැයි තියෙනවා සතුට, සැනසුම, සුව පහසුව. ඒක නොවේද පින්වතුනි? අවුරුදු 70කට 80කට වගේ පුංචි කාලයකට ලැබිච්ච අපේ ජීවිතේ අපි උපදවා ගත යුතු සුවය. මානසික සුවය, හිතේ සැනසෙල්ල, හිතේ ගින්දරක් නැතුව හරි සනීපෙට ඉන්න එක. ඒක නොවේද අපේ ජීවිතේ අපි උපදවා ගත යුතු වටිනාම දේ? එයයි වටිනාම දේ. ඒ නිසා මේ සමාජයේ ජීවත් වෙනකොට අනිත් මිනිස්සුන්ගේ දියුණුව වේවා, අනිත් මිනිස්සුන්ගේ රූප ස්වභාව වේවා, අනිත් මිනිස්සුන්ගේ කටහඬ වේවා, අනිත් මිනිස්සුන්ගේ යම් අභිවෘද්ධියක් දකිනකොට පින්වතුනි හැම තිස්සෙම සන්තෝෂ වෙන්න. හදවතින්ම ආශිර්වාද කරන කෙනෙක් වෙන්න. ඒක කටින් කිව්වේ නැති වුණාට කමක් නෑ. ඒ සතුට උපදවා ගන්න ඕනේ ඔබේ හදවතේ. ඔබ අභ්‍යන්තරේ, ඔබේ ඇතුලේ. හරියට මේ හදවතින් කෙනෙකුගේ දියුණුවක් දකිනකොට ඉතාම සිසිල් වූ සැනසුමක් විඳින්න. අනේ කොච්චර එකක්ද? ඒ මිනිස්සු සැපට ඉන්නවා. ලස්සන ගෑනු ළමයෙක්, ලස්සන පිරිමි ළමයෙක් දකිනකොට හදවත සිසිල් වෙලා යන විදිහේ සතුටක් ඇති කරගන්නේ. අනේ ඒ අය කොච්චර ලස්සනයිද? ඒ අය ලස්සන වෙලා ඉපදිලා. ඒ අයගේ ලස්සනට හානියක් නම් වෙන්න එපා. අන්න ඔබ සතුටින් ඉන්න ක්‍රමේ. මේ ක්‍රමයට හුරු වුණොත් පින්වතුනි සතුට උනන්න ගන්නවා. උල්පත වගේ. හැම තප්පරයකම හැම මොහොතකම අපිට සතුට තියෙනවා. අපිට ගොඩාක් බලන්න අපි ජීවිතේ ගිනි විඳින්නේ අනුන්ගේ ඒවා අපේ කරගෙන. අනුන්ගේ ප්‍රශ්න අපි අපේ ඔඩොක්කුවේ දාගෙන අපි විඳවනවා. එහා ගෙදර මනුස්සයාගේ දියුණුව ඒ මනුස්සයා යාන්තම් හදාගෙන යනවා. ගේ තට්ටුවක් ටිකක් වැඩිපුර හදා ගන්නවා. ගෙදර වහලේ පොඩ්ඩක් පිළිවෙලකට ගහ ගන්නවා. ගෙදරට පොඩ්ඩක් ලස්සනට ගේට්ටුවක් දා ගන්නවා. අනේ මේ මනුස්සයා ඒක පුළුවන් විදිහට කරගෙන යනවා. එහා ගෙදර මනුස්සයාට බෑ ඒක උහුලන්න. ඒ මනුස්සයා ඒක දිහා බලාගෙන මේකුන්ට මේ සල්ලි කොහෙන් එනවද දන්නේ? හොරකම් කරනවද දන්නේ? නිදන් කඩලද දන්නේ? ඔන්න හිතනවා. ඒ හිතිල්ලත් එක්ක තමන්ගේ සුව පහසු අහිමි කරගන්නේ නැද්ද? තමන්ගේ සුවය අහිමි කරගන්නවා. තමන් ඉතා දුකසේ ගෙදර උයා ගන්න බත් එක කෑවත් බත් එකේ රහකුත් නෑ. ඇයි හිත තියෙන්නේ වෙනම තැනක. තමන් ඉතා දුකසේ වාසය කරනවා. ඇයි පින්වතුනි මෙහෙම අසහනකාරී ජීවිතයක් අපි උපදවා ගන්නෙ? මේ අසහනකාරී බව බණ අහන සුපින්වතුන්ලා තුලත් තියෙන්න පුළුවන්. පින්වතුනි අපි මේ සංසාරයට වැටිච්ච හිත්නේ. එහෙම හිතුවිලි තිබුණා කියලා මේ කියන බණ පද වලින් ඔබට බයිනවා, ඔබට ගරහනවා කියලා හිතන්න එපා. මේවා අපි කියලා දෙන්නේ පින්වතුනි අපේ හිත් අපිම පිරිසිදු කරගත යුතු නිසා. කවුද බාහිරින් ඇවිල්ලා අපිට කරලා දෙනවද? අපි මෙපැයි අපේ හිත හදාගන්න. අපිම අපේ හිත හදාගන්න විදිහ, අපිම අපේ ජීවිතේ හදාගන්න විදිහ ඕන ඕක. මේ සමාජයේ එකට ජීවත් වෙන අනිත් අය දකිනකොට ඒ අනිත් අයගේ සතුට සැනසුම ඔබේ කරගන්න. අනිත් අයගේ තියෙන දක්ෂතා ඔබේ කරගන්න. අනිත් අයට තියෙන වත් පොහොසත්කම් ඔබේ කරගන්න. ඒ අය සමහරලාට ඒ වත් පොහොසත්කම් වලින් විඳින සතුටට වඩා දහස් ගුණයක සතුටක් ඔබට විඳින්න පුළුවන්. ඒ අයගේ සම්පත් දැකලා ඔබ සතුටු වෙනවා නම්. ලස්සන රූපයක් තියෙන කෙනෙක් ඒ රූපේ හේතු කරගෙන විඳින සතුටට සැනසීමට වඩා ලොකු සතුටක්, ලොකු සැනසීමක් ඔබට විඳින්න පුළුවන් ඔය ක්‍රමයට ඔබ හුරු වුණොත්. හරියට මේ ක්‍රමය පින්වතුනි රත් හඳුන් පැලයක් සුදු හඳුන් පැලයක් පැල කරගත්තා වගේ වටිනවා. තමන්ගේ නිවසේ රත් හඳුන් පැලයක් සුදු හඳුන් පැලයක් පැල කරගත්තොත් ඒක වටිනා ගහක් නේද? ඒක වටිනවා. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා. වටිනා ගහට තමයි ඔක්කොම කරදර. ඔව් සත්තු හොට ගහන්නෙත් ඕකට. පොහොර මදි වෙන්නෙත් ඕකට. නිකන් මේ හෙවණ පොඩ්ඩක් මදි වෙච්ච ගමන්ම ගහේ වැඩිම බාල වෙන්නෙත් ඕකට. වත්තේ හැදෙනවා වල් පැලෑටි අපිට නවත්ත ගන්න පිළිවෙලක් නෑ. අපි වල් වලට පොහොර ගහන්නෙත් නෑ. වල් වලට සාත්තු කරන්නෙත් නෑ. හැබැයි වල් හැදෙනවා. අර රත් හැඳුම් පැලේ සුදු හැඳුම් පැලේ ඔට්ටු වෙවි හදන්න ඕන. අපි ගෙදර මේ නැති වෙලාවක අපේ වත්තට හොරෙන් පැනලා කවුරු හරි ගලවගෙන යන්නේ වල් ගස් නෙවෙයිනේ. අර හඳුන් ගහ. උපද්‍රව වැඩිම හඳුන් පැලේට. හැබැයි හඳුන් පැලේ නිතර බල බල සාත්තු කර කර යම් කාලයක් ආරක්ෂා කළොත් ඒ හඳුන් ගහ පිහිටනවා. බාහිර සතෙකුට උපද්‍රව කරන්න බැරි වෙන විදිහට, බාහිර මිනිස්සුෙකුට ගලවාගෙන යන්න බැරි වෙන විදිහට හඳුන් ගහ පිහිටනවා. හඳුන් ගහ පිහිටපුවම පින්වතුනි අර පොඩි වල් පැලෑටි වගේ නෙමෙයි. එයා මහා සද්දන්තෙට හැදෙනවා. එයා හැදෙන්න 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 වටිනාකමින් වැඩි. වල් පැලෑටි බලන්න. වල් පැලෑටිය හැදෙන්න හැදෙන්න මහා කරදරයක්. පුංචි පැලේ කාලේ යම් ලස්සනක් හරි තියෙනවා. මේක ගාලට වැවුනට පස්සේ ලස්සනක්වත් නෑ. හරි කරදරයි. හැබැයි රත් ඇඳුම් පැලයක් සුදු ඇඳුම් පැලයක් වැඩෙන්න වැඩෙන්න වටිනවා. මෝරන්න මෝරන්න වටිනවා. අවසානයේ කාලයක් එනවා ඔය හඳුන් ගහේ හෙවණ මේ භූමිය වහගන්න. හඳුන් ගහේ විහිදිච්ච අතුපතර වලින් පොළොව වහගන්නවා. ඊට පස්සේ හඳුන් ගහ අවට වල් පැලෑටි වලට බෑ නැගිටින්න. ඒ වල් පැලෑටි වලට නැගිටීම පිණිස ඉර එළියක් හඳුන් ගහ දෙන්නේ. වල් ඔක්කොම මැරිලා යනවා. මේ හිතවිල්ල හරියට අර හඳුන් පැලේ වගේ තේරුම් ගන්න. හඳුන් පැලයක් වගේ. මේ හිතවිල්ලට කියනවා ශාසනයේ ලස්සන වචනයක්. මුදිතා. අනුන්ගේ දියුණුව දැක සතුටු වීම මුදිතාවයි. අනුන්ගේ අභිවෘද්ධියේදී සැනසීම මුදිතාවයි. අන් අය ඉදිරියට යනකොට හදවත ඇතුලෙන් කරන ආශිර්වාදය මුදිතාවයි. ආන්නේ මුදිතා චිත්තය කියලා කියන්නේ ඉතා වටිනවා. පුංචි හිත පවා වටිනවා. හඳුන් පැලේ පොඩි කියලා නෑ වටිනවා. රත් හඳුන් සුදු හැඳුන් පැල පුංචි කියලා නෑ, ඒක වටිනවා. ඒ වගේ මුදිතා හිතුවිල්ලත් වටිනවා. හැබැයි ඒ හිතුවිල්ල රෝපණය කරන්න ඕන. ඒක රෝපණය කරලා ඒකට පෝෂණය දෙන්න ඕන. බලා ගන්න ඕන. මුදිතාව අහිමි වෙයිද? එහෙම බලන්න ඕන. මගේ මුදිතා හිත තාම තියෙනවද බලන්න ඕන. හරි ඉක්මනට ඉරිසියාව කියන වල් පැලෑටිය මේ හිතේ පැලපදියම් වෙන්න ගන්නවා. එහෙන් මෙහෙන් පැලෑටි මතු වෙනවා. ඉක්මනට ඒවාට මතු වෙන්න දෙන එක නවත්ත ගන්න ඕන. පැලේට සත්තු කට ගහනවා වගේ අර මුදිතා හිතටම බාධා එනවා. අනිත් අයත් කියනවා ඕකුන්ගේ ඔය දියුණුව ඔය ගත්තට ඔව්වා සුදු සල්ලි නෙමෙයිනේ. අම්මෝ ඉතින් අපිනේ දන්නේ කියනවා. එහෙම කියලා අපි අර අනිත් කෙනෙකුගේ දියුණුව දිහා බලාගෙන සතුටක් ලබනවා නම් ඒකට බාධා කරනවා. එතකොට මුදිතා හිතට සත්තුත් ගහනවා. හරි පරිස්සමෙන් මේක රැක ගන්න ඕන. හැබැයි රැකගත්තට පස්සේ පින්වතුනි මුදිතා හිත බලවත්ව ඇතුලේ පිහිටන කාලයක් එනවා. ආන් ඒ හිත පිහිටියාට පස්සේ ඒ හිතුවිල්ල බලවත්, ඒ හිතුවිල්ල වටිනවා, ඒ හිතුවිල්ල ශක්තිමත්, ඒ හිතුවිල්ලට කාටවත් බෑ පහර ගහන්න. ඊට පස්සේ අපේ හදවතේ රජ යන්නේ ඒ හිතුවිල්ලයි. ඒ හිතුවිල්ල රජ එනකොට ඉරිසියාව කියන වල් පැලෑටියට නැගිටින්න බෑ. ඉරිසියාව හටගන්නේ. ඉරිසියාව නැතුව යනවා. තව කෙනෙකුගේ දක්ෂතා දකිනකොට දක්ෂතාවයට අත දෙන්න හිතෙනවා. තව කෙනෙක්ගේ සුන්දරත්වය දකිනකොට සුන්දරත්වයට ආශිර්වාද කරන්න හිතෙනවා. හිතුවිලි ඔක්කොම යහපත් පැත්තට පෙරලෙනවා. ඒ නිසා පින්වතුනි මේ කියා දෙන සැනසීම ඔබ ඔබේ ජීවිතේ සැනසීම බවට පත් කරගන්න. අපි පුංචි කාලෙකින් මැරිලා යන මිනිස්සුනේ. ඒ මැරිලා යන්න මේ ජීවත් වෙන කෙටි කාලේ පින්වතුනි අපිට පුළුවන් නම් සැනසිල්ලේ ඉන්න. සැනසිල්ලේ ඉඳලා සැනසිල්ලේ අවසන් හුස්ම පොද හෙලන්න පුළුවන් නම් කොච්චර භාග්‍යයක්ද. ඒ භාග්‍ය උදා වෙනවා. ඔන්න ඔය එකම හිතුවිල්ල කෙනෙක් තමන්ගේ ජීවිතේ උපදව ගන්න දක්ෂ වුණොත්. එහෙම නැති වුණොත් පින්වතුනි ගොඩාක් අර්බුද. අපි එක සිදුවීමක් අපිට ආරංචි වුණා. ශිෂ්‍යත්ව විභාගයේ ලියන දූලා දෙන්නෙක්ගේ කතාවක්. ඒ දූලා දෙන්නාම පන්තියේ දක්ෂයි. දෙන්න මාරුවෙන් මාරුවට 1 2 වෙනවා. එතකොට දූලා දෙන්නාගේ දක්ෂතාවය නිසා ගුරුවරු හරියට ප්‍රශංසා කළා. දෙමාපිය රැස්වීම් තියෙනකොට ගුරුවරු විශේෂයෙන් මේ දෙන්නාට ප්‍රශංසා කරනවා. ඒ දරුවෝ දෙන්නාගේ අම්මලා දෙන්නා ඒ නිසා යාළු වුණා. මේගොල්ලෝ මේ ශිෂ්‍යත්ව විභාගයට සූදානම් වෙන කාලේ. අම්මලා දෙන්නා තමයි පන්ති එක්කන් යන්නේ. පන්ති එක්කන් ගිහිල්ලා දරුවෝ දෙන්නව පන්තියට දාලා අම්මලා දෙන්නා ඉතින් කතා වෙවී ඉන්නවා. ඒකත් එක්ක සුහද භාවයක් හටගත්තා. එතකොට මේ සාමාන්‍ය ශිෂ්‍යත්ව විභාගයට අපේ මේ ව්‍යවහාරයේත් කියනවනේ වචනයක්, අම්මලාගේ විභාගය කියලා. එතකොට ඒකට දරුවන්ට වඩා උනන්දුව තියෙන්නේ අම්මලාටයි. අම්මලා ගොඩාක් මහන්සි වුණා මේ දූලා දෙන්නාට පාඩම් වැඩ කරවන්න. කොහොම හරි ඔන්න ශිෂ්‍යත්ව විභාගයේ යෙදුණා. විභාගයේ දවසේ එක දුවකගේ උත්තර ලිවීම සාර්ථක වුණා, ගොඩක් සාර්ථක වුණා. අනිත් දූගේ උත්තර ලිවීම අසාර්ථක වුණා. ප්‍රතිඵල එනකොට බලාපොරොත්තු වෙන ලකුණු මට්ටමට වඩා ඉහළ ලකුණු මට්ටමක් එක දුවකට තියෙනවා. අනිත් දුවගේ ලකුණු මට්ටම ඊට වඩා පොඩ්ඩක් අඩුයි. එක්කෙනෙක් පාස්, එක්කෙනෙක් ෆේල්. මේ දූලා දෙන්නට මේක ප්‍රශ්නයක් වුණේ නෑ. පාස් වුණා කියලා අර ඒ විභාගේ පාස් වෙච්ච දුවට ඉහළ ඉස්කෝලේකට යන්න ලැබුණේ නෑ. එච්චර ලොකු විභාග ලකුණු තිබුණේ නෑ. හැබැයි විභාගේ පාස්. දැන් මේ විභාගේ පාස් දුවයි ෆේල් දුවයි දෙන්නාම එකම පන්තියේ වෙනදා වගේම ඉගෙන ගන්නවා. හැබැයි අම්මලා දෙන්නාගේ හිතවල වෙනම එකක් හටගෙන ෆේල් වෙච්ච දූගේ අම්මාට ඒ ෆේල් වෙච්ච දුව මේ පාස් වෙච්ච දුවව දකිනකොටත් අර වල් පැලේ තමයි නැගිටින්නේ ඉරිසියාව. ඒ දූගේ අම්මා දකිනකොටත් ඉරිසියා හිතෙනවා. ඒ මදිවාට ඒ අම්මා වල් පැලේටම පොහොර දානවා. ඒ අම්මා අර අම්මත් එක්ක කතා කරනකොට කියනවා අපේ දුව ඉතින් ඔය විභාගේ කරන කාලේ කාටුන් එකක්වත් බැලුවේ නෑනේ. සෙල්ලම් කරේවත් නෑනේ හරියට. අම්මෝ එයා මහන්සි වෙච්ච තරම් එහෙම කියනවා. ඒකේ අදහසක් තියෙනවානේ. ඒකේ අදහසක් තියෙනවා ඕගොල්ලන්ගේ දුව ෆේල් වුණේ එයා සෙල්ලම් කර කර ඉඳලා. කාටුන් බලලා මහන්සි වෙලා නෑ. මේ අම්මට මේක හිත පාරනවා. එතකොට මේ අම්මා මේ ඉරිසියාවම පෝෂණය කර කර ඉඳලා. එතකොට ඒ අම්මා පොහොර දුන්නේ මොකේටද? වැරදි දෙයට. වැරදි දෙයට පොහොර දැම්මා. ඒක පෝෂණය වුණා. ඒක පෝෂණය වෙලා මේ අම්මාටම දැන් මල කරදරයක් මේ හිතුවිල්ල. මේ අම්මා කල්පනා කළා මේ විභාගේ පාස් වෙච්ච ගෑනු ළමයා ඉන්න නිසානේ මේ පණ්ඩිතකම් ඔක්කොම. මම මේ නසලා දාන්න ඕන. මෙහෙම හිතුවා. මේකට පොටක් හොය හොයා හිටියා. එක් අවස්ථාවක් හම්බුණා පින්වතුනි. ඒ අවස්ථාව හම්බ වෙච්ච වෙලාවේ දූලා දෙන්නාටම යෝගට් දෙකක් අරන් දෙනවා මේ අම්මා. එක යෝගට් එකකට මේ අම්මා යම් වසක් කලවම් කරා. ඒ වස කලවම් කරපු යෝගට් එක තමයි අර පාස් වෙච්ච දුවට දුන්නේ. ඒ දුව ඒක කෑවා. ලෙඩ වුණා. අමාරු වුණා. අමාරු වෙලා මේක යාන්තම් රෝගයකින් සනීප වුණේ. ඒ දුවගේ ශරීරයේ අභ්‍යන්තර අවයව වලට හානි සිද්ධ වුණා. මාස කීපයක් විඳවලා විඳවලා මැරිලා ගියා. ඒ දුව මිය පරලොව ගියාට පස්සේ මේ ප්‍රශ්නේ ඉවර නෑ. සංසාර කතාවක් මෙතන තියෙන්නේ. අපි මේ යන්නේ පින්වතුනි සාංසාරික ගමනක. මේ ජීවිතේ මනුස්ස ලෝකය කියලා කියන්නේ එක නිවස්නයක්. පුංචි කාලයකට ආපු එකක්. මොකද අපි ගත්තොත් එහෙම තිරිසන් අපායවල් ඒ වගේ ලෝක විතරයි අපිට ඇස් වලට පේන්නේ. ඒ ඇස් වලට පේන තිරිසන් අපායවල් වලත් බලන්න පින්වතුනි ආයුෂ විවිධත්වය, ඉක්මනට මැරෙන සත්තුත් ඉන්නවා. සමහර සත්තු ඉන්නවා දීර්ඝ ආයුෂ. ඉබ්බෝ කැස්බෑවෝ වගේ ගත්තාම ගොඩාක් දීර්ඝ ආයුෂ තියෙනවා. තව මුහුදේ කොච්චර සත්තු ඇද්ද දීර්ඝ ආයුෂ තියෙන? ඔය අපිට ඇස් වලට පේන. එතකොට ආයුෂයේ විවිධත්වය අපිට දකින්න ලැබෙනවා. නිරේ ගියොත් එහෙම දීර්ඝ ආයුෂ. ප්‍රේත ලෝකවල දීර්ඝ ආයුෂ. අනිකුත් සුගති ලෝක තියෙනවා දීර්ඝ ආයුෂ. මනුස්ස ලෝකෙත් ඇතැම් කාල තියෙනවා දීර්ඝ ආයුෂ. මේ කාලේ නම් හරි ටිකයි. හරිම ටිකයි. අවුරුදු 70යි 75යි 80යි අපිට යන්නම වෙනවා.. මේ පුංචි කාලේ මේ නිවස්නය තුල වාසය කරන කාල වකවානුව වැරදුනොත් බලන්න මේ කතාවේ භයානකකම. අර මැරිච්චි දුව මිය යන්න කලින් ඒ දුවට යම් හැඟීමක් ඇති වුණා. මං මේ ලෙඩ වුණේ, මට මේ අමාරු වුණේ අර යෝගට් එක නිසා. ඒ යෝගට් එක කාපු වෙලාවේ ඉඳලා තමයි මට මේ ප්‍රශ්නේ හටගත්තේ. මේ යෝගට් එකට මොකක් හරි වසක් කලවම් කරලා තිබුණා. ඒ දුවගේ අම්මාත් ඒකටම පොහොර දුන්නා. එතකොට මේ දුව තරහෙන් පුපුර පුපුර හිටියා. මගේ යාළුවා තමයි මට මේ විනාශ කළේ. එහෙම හිත හිතා ඉඳලා තමයි මැරිලා ගියේ. ඒ මරණින් අවුරුද්දක් යන්න කලින් අර ෆේල් වෙච්ච දුවට දිෂ්ටියක් වැහෙනවා. ඒ දිෂ්ටිය වැහුණාට පස්සේ පින්වතුනි, තමන්ගේම ඔළුව මේ බිත්තියේ ගහ ගන්නවා පුපුරනකම්. තමන්ම ගහ ගන්නවා. නවත්තන්න බෑ. ඇඟට එන්නේ අර මැරිච්ච කෙනා. මං මේක පලි අරගෙන මිසක් මං නවත්තන්නේ නෑ කියලා. අර දුවගේ ඔළුව තමන් විසින්ම ගහ ගන්නවා බිත්තියේ. පුපුරලා ලේ ගලනකම් ගහ ගන්නවා. බලන්න සංසාරේ. අර දුව විභාගේ පාස් වෙන වෙලාවේ සතුටු වෙන්න පුළුවන් වුණා නම් කිසිම ගින්දරක් නෑ. ඒ දුවගේ දක්ෂතා ඉස්සරහා අර අම්මාට සතුටු වෙන්න පුළුවන් වුණා නම් කිසිම ගින්දරක් නෑ. මේ ගිනි ඔක්කොම අකුසල් නිසා. සැනසුම් අහිමි වන්නේ අකුසල් නිසා. පින්වතුනි, ඒ නිසා තමන්ගේ ජීවිතේ තමන් හරියට හදාගන්න. අඩුපාඩු තියෙන තැන් හොඳට බල බල ඒ අඩුපාඩු දොස් අරගන්න. තියෙන අඩුපාඩු අතරේ නිතර දකින්නට ලැබෙන ප්‍රකට අඩුපාඩුවක් ගැනයි අද මා මේ කියා දෙන්න කල්පනා කළේ. ඊර්ෂ්‍යාකාරකම් කරන එක. අනිත් කෙනෙකුගේ දියුණුවක් දැකලා සතුටු වෙන්න බැරි එක. අනිත් කෙනෙකුගේ දියුණුව දකිනකොට ඇස්වල කටු අයින්නවා වගේ දැනෙන එක. මේක සංසාරයට පුරුද්දක් විදිහට අපේ ජීවිතවල තියෙන්න පුළුවන්. මේවා තිබ්බ නිසානේ අපි සංසාර ගමනේ මෙච්චර කාලයක් ආවේ. සද්ධම්මං අවිජානතං. ධර්මය නොදැන හිටපු නිසා තමයි සංසාර ගමන දික් වුණේ. බුදුරජාණන් වහන්සේ දේශනා කළානේ. නොනිදා ඇහැරගෙන ඉන්න කෙනාට රැය දිගට දැනෙනවා. එයාගේ රැය දිගයි. යම් කටයුත්තක් උදෙසා නිදාගන්නේ නැතුව ඇහැරගෙන ඉන්න වුණොත් එහෙම අපිට වෙලා නැද්ද? මේක එළි වෙන්නේ නැද්ද කියලා හිතෙනවා. හරියට නිදිසුව නැතුව නිදි වරාගෙන ඉන්න සිද්ධ වුණොත් ඒ රැය දිගට දැනෙනවා. හොඳටම හෙම්බත් වෙලා ඉන්නකොට පුංචි දුරත් ගොඩාක් දුරයි වගේ දැනෙනවා. දීඝෝ බාලානං සංසාරෝ. ඒ වගේ බාල තැනැත්තාගේ සසර ගමනත් අතිශයින් දික් වෙනවා. හේතුව සද්ධම්මං අවිජානතං. ඔහු ධර්මය දන්නේ නැති නිසා. ධර්මයේ දැනගෙන ධර්මයේ පුරුදු වෙච්චි නැති නිසා සංසාරේ දීර්ඝ වුණා. එහෙනම් අපේ සංසාරේ දීර්ඝ කතාවටත් හේතුව මොකද්ද? මෝඩයෝ විදිහට, බාලයෝ විදිහට, අඥානයෝ විදිහට ධර්මය දන්නේ නැතුව ආපු එක. ඔබත් මමත් අපි හැමෝම. අපි හැමෝම පෙර සසරේ මෝඩයෝ වගේ ධර්මයට අවධානයක් යොමු නොකර ඇවිල්ලා. එක්කෝ ධර්මයක් මුණ ගැහිලා නෑ. දැන් මේ ජීවිතේ අපිට මොකද්ද මහා භාග්‍යයකට ලොව්තුරා බුදුරජාණන් වහන්සේගේ සුන්දර සද්ධර්මයේ හමු වෙලා. ඒ හම්බ වෙච්ච වෙලාවේ පින්වතුනි, මේ හිත ඇතුලේ තියෙන වල් පැලැටි ටික සුද්ධ කරන්න ඕන. වටින වටින දේවල් රෝපණය කරගන්න ඕන. ඒ රෝපණය කරගන්න අතිශයින්ම වටිනා දෙයක් මුදිතා චිත්තය, මුදිතාව. අනිත් අයගේ දියුණුව දකිමින් හදවතින් ඇති කරගන්න සන්තෝෂය, සතුට. අනිත් අයගේ දියුණුවට ආශිර්වාද කිරීමේ හැකියාව. ඒක උපදවා ගන්න ඕන. භාග්‍යවතුන් වහන්සේ දේශනා කළේ තමන්ගේ හිත හසුරුවා ගන්න කිව්වා හරියට මේ වගේ. මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ. එකම එක පුතෙක් ඉන්න අම්මා කෙනෙක් ඒ පුතා කෙරෙහි යම් ලෙන්ගතු බවක් දක්වනවද? ඒ වගේ මහණෙනි ඔබ සියලු මනුස්ස වර්ගයාට.. ආදරය කරන්න. අම්මා කෙනෙක් තමන්ගේ එකම එක පුතාට ආදරය කරනවා වගේ ඔබත් මේ මනුස්ස වර්ගයාට ආදරය කරන්න. බලන්න භාග්‍යවතුන් වහන්සේගේ අනුශාසනාව. පින්වතුනි, බුද්ධං සරණං ගච්ඡාමි කියලා සරණ ගිය එකට සතුටු වෙන්න. අපි සරණ ගියේ මෙහෙම ශාස්තෘන් වහන්සේ නමක්. සැනසීමම ලෝකයට දන් දීපු අති උත්තරීතර ශාස්තෘන් වහන්සේ නමක්. ඒ බුදුරජාණන් වහන්සේ ලෝකයට දුන්නේ ඔය වගේ සැනසුමක්. අම්මා කෙනෙක් එකම පුතෙකුට ආදරය කරන්නේ පින්වතුනි, මෙත් සිතින්, කරුණාවෙන්, උපේක්ෂාවෙන්, ඊළඟට මුදිතාවෙන්. අම්මලා තාත්තලා පරණ ඇඳුම් ඇඳගෙන දරුවන්ට අලුත් ඇඳුම් අරන් දීලා සතුටු වෙනවා. අම්මයි තාත්තයි අඳින්නේ පරණ ඇඳුම්. දරුවන්ට අරන් දෙනවා නිතර නිතර අලුත් ඇඳුම්. දරුවෝ අලුත් ඇඳුම් ඇඳගෙන යනවා දකිනකොට අම්මලාට හරි සතුටුයි. තාත්තලාට හරි සතුටුයි. අපිට මතකයි අපේ දෙමව්පියෝ ගත්තාම අපේ තාත්තා බොහොම කලාතුරකින් තමයි අලුතෙන් ටී-ෂර්ට් එකක් අරගන්නේ. එහෙම නැත්නම් ෂර්ට් එකක් අරගන්නේ. ඒ ෂර්ට් එක අරගත්තාට පස්සේ එදාට අපේ නිවෙස්වල විශේෂ දවසක්. තාත්තා අලුතින් ගත්ත ෂර්ට් එක හොඳද කියලා අපිත් බලනවා. හැබැයි ඒ දරුවන් උදෙසා ඇඳුම් පැළඳුම් ආයිත්තම් හැමදේම අරන් දෙනවා. අම්මයි තාත්තයි මේ පරණ සෙරෙප්පු දා ගන්නවා. හැබැයි දරුවන්ට අලුත් සෙරෙප්පු කුට්ටන් එක එක ඒවා අරන් දෙනවා. මේ විදිහට නේද අම්මලා තාත්තලා දරුවන්ගේ දියුණුව, දරුවන්ගේ අභිවෘද්ධිය, දරුවන්ගේ සැපය දැකලා සතුටු වෙන්නේ? මුදිතා. දෙමව්පියෝ දරුවන් කෙරෙහි මුදිතාව දක්වන්නේය. දෙමව්පියෝ දරුවන්ගේ දුකට අකමැතිය. දරුවෙක් යම් අභිවෘද්ධියක් කරා යනවා දකිනකොට දෙමව්පියෝ හදවතින්ම ආශිර්වාද පතන්නේය. හදවතින්ම ආශිර්වාද කරනවා. මගේ දරුවාට අනතුරක් වෙන්න එපා. මගේ දරුවා ලැබූ මේ සම්පත, මේ දියුණුව මගේ දරුවාට අහිමි වෙන්න එපා. ඒ තමයි දෙමව්පියෝ. දැන් අපි අහලා තියෙන්නේ ඒක කතාවක්. එක දරුවෙක් කැලෑ පාරකින් ගමනක් යන්න සූදානම් වුණා. හරි අනතුරුදායකයි ඒ කැලෑ පාර. මේ කැලෑ පාරෙන් ගමන යනවාට අම්මා අකමැති වුණා. අම්මා කිව්වා පුතේ ඔය ගමන උඹ යන්න එපා. අනතුරුදායකයි. මේ කොල්ලා අහන්නේ නෑ නෑ අම්මා එහෙම කිව්වට බෑ මං යන්නම ඕනේ. අම්මා 3-4 සැරේ කිව්වා පුතේ ඕක මං කියන එක අහලා නැවතියන්. අහන්නේ. අන්තිමේ අම්මා කිව්වා හරි උඹ පලයන්කෝ මං කියන දේ අහන්නේ නැතුව. උඹට කැලේ මගදී කොටිය හම්බෙලා උඹව කොටිය කන්න ඕන කිව්වා අම්මා. එහෙම කියද්දිත් මේ ළමයා හිතුවක්කාර වෙලා ගියා. යද්දි පින්වතුනි කැලේ මැද්දේ මූණට මූණ කොටිය හම්බ වුණා. කොටිය හම්බ වුණා විතරයි අම්මා කියපු එක මතක් වුණා. දැන් මුළු සර්වාංගෙම වෙවුලන්න පටන් ගත්තා. හරි වැඩේ ඉස්සරහට කොටියා මග අරින්න විදිහක් නෑ. බේරෙන්න විදිහක් නෑ. ඇස් දෙක පියාගත්තා. ඇස් දෙක පියාගෙන හිතුවා මගේ අම්මා මට ආදරේ. මගේ අම්මා මගේ දියුණුව කැමති. අම්මා යම් වචනයක් කිව්වේ මට ආදරේට. ඒ නිසා අම්මාගේ ආශිර්වාදයෙන් අම්මා කියූ වචනය සිදු නොවේවා. අම්මාගේ හදවතේ තිබ්බ එක සිදු වේවා. එහෙම හිතලා ඇස් දෙක අරිනකොට කොටියා මග ඇරලා ගිහිල්ලා. මොකද අම්මා කෙනෙක් වචනෙන් කිව්වට උඹව කොටියා කන්ට ඕන කියලා. අම්මගේ හදවතේ තියෙන්නේ මොකද්ද? අනතුරක් වෙන්න එපා. හානියක් වෙන්න එපා. මේ හිත තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් නම් පින්වතුනි මේ සමාජයේ ජීවත් වෙන හැම මිනිස්සෙක් ගැනම ඔන්න ඔය වගේ ලස්සන හිතක්. අනිත් කෙනෙකුට මුකුත් කරදරයක් වෙන්න එපා, විපතක් වෙන්න එපා, ලැබූ ප්‍රසිද්ධියක් අහිමි වෙන්න එපා. ආයතනික වශයෙන් ලැබූ දියුණුවක් පිරිහිලා යන්න එපා. ව්‍යාපාරික වශයෙන් ලැබූ අභිවෘද්ධියක් පිරිහෙන්න එපා කියන හිතක් අපිට පුළුවන් නම් අවංකව පවත්වන්න. හරි සැපයෙන්, හරි සොම්නසින්, හරි සතුටින් ජීවත් වෙන්න පුළුවන්. ඒ නිසා ඔන්න ඔය හිතුවිල්ල අද මේ සුපින්බර අරුණෝදයේම පින්වතුන්ලාට අපි සිහි කැඳවන්නේ. පින්වතුන්ලා හැමදෙනාගේ ජීවිතවල අසාමාන්‍ය විදිහේ සැනසුමක් අදින් පස්සේ උපදවා ගන්න පුළුවන්. මේ හිතුවිල්ල ඔබ ගළපගත්තොත් දක්ෂ වෙන්න. එකම එක හිතුවිල්ලකට පුළුවන් නේ පින්වතුනි අපේ ජීවිතේ සැනසුම අහිමි කරන්න. එකම එක හිතුවිල්ලකට පුළුවන් සැනසිල්ල අහිමි කරලා දාන්න. ඒ වගේමයි එකම එක හිතුවිල්ලකට පුළුවන් මුළු ජීවිතේ සැනසිල්ල ලබා දෙන්න. ඒ සැනසිල්ල ලබා දීම කියන සිතුවිල්ල තමයි. ඒ සිතුවිලි අතරේ තියෙන බොහොම වටින සිතුවිල්ලක් තමයි මෙන්න මේ මුදිතාව. අනිත් අයගේ දියුණු අභිවෘද්ධි දකින හැම මොහොතකම හදවතින්ම ආශිර්වාද කිරීම, හදවතින්ම සතුටු වීම. මේක ලෝකේ ඉතාම අඩු එකක්. ඉතාම අඩු හිතුවිල්ලක්. ඒ ඉතාම අඩු හිතුවිලි සහිත පිරිස තලයට සුපින්වතුන්ලා එකතු වෙන්න. හැමෝම හිතන ජාතියේ හිතුවිලි හිතන කෙනෙක් වෙන්න එපා. වටින හිතුවිලි හිතන කෙනෙක් වෙන්න. සැප උපදින හිතුවිලි හිතන කෙනෙක් වෙන්න. මේවා පින්වතුනි මේ වගේ හිතුවිලි සමහර ලාවට එකට ඉන්න ඥාතීන්ටවත් නෑ. අපිට එක සිදුවීමක් ආරංචි වුණා. එක දරුවෙකුට එයා අධ්‍යාපනයේ හරි දක්ෂයි, ඉගෙන ගන්න දක්ෂයා. එයාට එක ලියපු විභාගයක් නිසා මේ විදේශ රටක ගිහිල්ලා වැඩිදුර අධ්‍යාපනය ලබන්නට විශේෂ ශිෂ්‍යත්වයක් එයාට ලැබුණා. එතකොට ඒ ශිෂ්‍යත්වය ලැබුණා කියන ආරංචියට ඒකේ සන්තෝෂය ඥාතීන් එක්ක බෙදා ගන්න ඕන නේ කියලා. මේ දරුවා තමන්ගේ ඥාති හැමෝම ළඟට ගිහිල්ලා මේක කියලා තියෙනවා. මම මෙහෙම යනවා. අහවල් දවසේ යෙදිලා තියෙන්නේ. ගිහිල්ලා ඉතින් මාස මෙච්චරක් ඉන්නවා. ඉතින් මේවා කිව්වා. කියන්නේ සතුටින්නේ. තමන් ලැබූ සතුට අනිත් අයත් එක්ක බෙදාගන්නනේ මේක කියන්නේ. නමුත් මේ හිතවල මේ මනසේ හටගන්න මානසික රෝගයක්, මානසික පිළිලයක්, මානසික වල්පැලෑටියක් තියෙනවනේ ඉරිසියාව කියලා එකක්. තව කෙනෙක් සතුටු වෙනකොට මේ හදවත රිදෙනවා. ඉරිසියාව. තව කෙනෙක්ගේ දියුණුව දකිනකොට ඇස් වලට කටු වයින්නවා. ඉරිසියාව. තව කෙනෙක් නිකන් හිනහා වෙලා ඉන්නවා දැක්කත් මොකක්දෝ වගේ හිතෙනවා. ඉරිසියාව. ඕන ඔය ඉරිසියා සහගත හිත එක ඥාතියෙකුට හටගත්තා. මේ දරුවා හෙට යන්නේ කියලා මේ දරුවාට ගෙනල්ලා දීලා තියෙනවා ලුණු දෙහි බෝතලයක්. ඒ ලුණු දෙහි බෝතලේ අරගෙන ඇවිල්ලා කිව්වා පුතේ පිට රටවල් වල කෑම එකපාර උඹට හුරු නෑනේ. උන් ඔය ලුණු දෙහි බෝතලේ ළඟ තියාගෙන කෑම හුරු වෙනකන් පාවිච්චි කරපන් කියලා දුන්නා. මේ දරුවා එයාපෝට් එකෙන් යන්න ලැහැත්ති වෙනකොට මේ ලුණු දෙහි බෝතලේ ඇතුලේ තිබිලා මත්ද්‍රව්‍ය අහු වුණා. ඒ ලුණු දෙහි බෝතලේ ඇතුළට යම් මත්ද්‍රව්‍යයක් ඔතලා දාලා ගුලියක්. ඒක අහු වුණා. අන්තිමේ නීතිමය ක්‍රියාමාර්ග වලට යන්න වෙලා හරි අසරණ වුණා අර ළමයා. අර සතුට සම්පූර්ණයෙන් අහිමි වෙලා ගියා. බලන්න. ඒ දරුවගේ ජීවිතේට ගින්නක් දුන්නා. ලැබුව සතුට නැතුව ගියා. ඒක කරපු කෙනා සතුටින් ඉන්නද? ඒක කරපු කෙනා කොච්චර කාලයක් ඕක මතක් කර කර විඳවයිද? කොච්චර කාලයක් හදවතේ වේදනාව උපද්දයිද? ආන් ඒ නිසා. අන්න ඒ නිසා මේ ලස්සන හිතුවිල්ල එකතු කරගන්න පින්වතුනි, මේ ලෝකේ ගුණවත් සත්පුරුෂ උත්තමයෝ ප්‍රශංසා කරන අතිශය සොඳුරු ගුණයක් මුදිතාව. අපේ මහා බෝධිසත්වයෝ සාංසාරික ගමන එනකොට බෝධිසත්වයන් ගාව තිබුණු එකක් මුදිතා චිත්තය. ඒ මුදිතා චිත්තයෙන් යුතු අපේ බෝධිසත්වයෝ තව කෙනෙකුට යම් දක්ෂතාවයක් ශිල්පයක් කියලා දෙනකොට කවදාවත් පින්වතුනි මුෂ්ටියක් තියාගත්තේ නෑ කියනවා.. මුෂ්ටියක් තියාගන්නවා කියලා කියන්නේ මිටේ හඟවාගෙන මුකුත් තියාගත්තේ නෑ. මේක මං දෙන්නේ නෑ. මේක දුන්නොත් මේක මටත් ඉහළින් යයි. එහෙම හංග ගන්න එකක් නෑ. හැම දෙයක්ම දුන්නා කියනවා. මුදිතාව. තව කෙනෙක් දියුණු වෙලා යනවට ආසයි. තව කෙනෙක් දක්ෂ නම් ඒ දක්ෂතාවයට ආශිර්වාද කරනවා කැමති. ආන්නේ හිත තිබුණා. නමුත් මහා බෝධිසත්වයන්ටත් හරියට බැටකණ්ඩ සිද්ධ වුණා. ඔය හිත නැති ඈයෝ නිසා. ඔය ඊර්ෂ්‍යා සහගත බව කියන වල් පැලෑටිය පින්වතුනි හිතක හටගත්තොත් එහෙම ඉරිසියා හිතෙන දේ අපිට හිතා ගන්නවත් බෑ. සමහරුන්ගේ තියෙන ඉරිසියාව ගත්තොත් එහෙම අපි ගත්තොත් ගමේ ඉන්නවා ඔන්න තමන්ගේ ඉරිසියාකාරයා. තමන් ඉරිසියා කරන කෙනා ගමේ ඉන්නවා. ඒ ගමේ ඉන්න මනුස්සයාගේ ගෙදර අපි හිතමු විශේෂ උත්සවයක් යෙදුණා කියලා. ඔන්න මඟුල් ගෙදරක්. එහෙම නැත්නම් මොකක් හරි විශේෂ උත්සවයක්. උත්සවයට දැන් අර මේ ගොඩක් සද්ද දාලා ඒ උත්සවේ ගමටම ඇහෙන විදිහට සංවිධානය කරනවා. ඊර්ෂ්‍යාව කියන එක හිතවල තියෙනකොට ඒ ඊර්ෂ්‍යාකාර මිනිස්සු මොකද කරන්නේ? මේ ගම දාලා යනවා එදාට. වෙන නෑ දෑ ගෙවල් වල යනවා. අර මනුස්සයන්ගේ සතුට ඇහෙන මානෙ ඉන්න බෑ ඊර්ෂ්‍යායි. බලන්න මේ හිතක තියෙන තමන්ම ඇති කරගත්ත වෙහෙස. සමහරලාට මග දිගට කිය කිය යන්නේ. අද අර අය අයන්ගේ මේ මෙහෙම මඟුල් ගෙදරක් නේ. ආපහු ඕවා ඇහෙන්නවත් ඕනේ අපිට නං. ඔය මිනිස්සුන්ගේ ඒවා ඇහෙන්නවත් ඕනේ අපිට. එහෙම කිය කී බැන බැන යනවා. කිසි සැනසිල්ලක් නෑ. සදාකාලිකව මේ ලෝකේ පෙළපදියම් වෙලා ඉන්නව නෙවෙයිනේ. පුංචි කාලෙකින් අපි මිය පරලොව යනවා. ඒ ඉන්න ටික කාල වකවානුවේ තමන්ගේ සැනසිල්ල තමන්ම නසා ගන්නා සැටි බලන්න. ඉරිසියාව හටගත් කල්හි තව කෙනෙකුගේ හිනහාවක්වත්, තව කෙනෙක් නිතර හිනහා වී සිටිනවා නම් ඒකක්වත් වාවා ගන්න බැරුව යනවා. කොයිතරම් අභාග්‍යයක්ද? තිරිසන්නෝ ගැනත් ඉරිසියා හිත උපදිනවා. අපේ බෝධිසත්වයෝ එක ජීවිතයක වලාහක කුලේ හරීම සොඳුරු හස්ති රාජයෙක් වෙලා උපන්නා. ඔය වලාහක කුලේ උපදින හස්ති රාජයෝ පින්වතුනි සුදු පාටයි. ධවල හස්ති. ඔය ධවල හස්තියා කියන එක විශේෂ පින් තෙදක් තිබ්බ එකෙක්. ධවල හස්තියෙක් යම් රටක යම් දේශයක ඉන්නවා නම් ඒ දේශය ශස්ත්‍රීක වෙනවා. ඒක ධවල හස්තියාගේ පින් තෙද. ඔහොම ධවල හස්තියෙක් අපේ බෝධිසත්වයෝ. ධවල හස්තියාගේ තියෙන පින් තෙද මිනිස්සු දන්නවා. ඊළඟට ධවල හස්තියා හරි හැඩකාරයා නිසා මිනිස්සුත් හරි ආදරේ. දවසක් මේ හස්ති රාජයා තමන්ගේ ඇත්ගොව්වාත් එක්ක වීදියේ එනවා. වීදියේ එනවා දැක්කට පස්සේ මිනිස්සුන්ට හරි සන්තෝෂයි. මිනිස්සු ඊට පස්සේ විසිල් ගහලා අප්පුඩි ගහලා ඔල්වරසන් දිදී මේ හස්ති රාජයාට ආශිර්වාද කරන්න පටන් ගත්තා. අපේ හස්ති රාජයා මේ කියලා. දැන් මිනිසුන්ගේ සද්ද ඇහෙනවා මාලිගාවේ ඉන්න මහරජාට. මහරජුරුව බැලුවා මේ මගේ විජිතේ කාටද මේ ප්‍රීති ගෝසා? ජනේලෙන් බලද්දී පේනවා වීදියේ එන හස්තියාටයි මේ ප්‍රීති ගෝසා. මේ තිරිසනාට මං වගේ මේ රජෙක් ඉද්දී තිරිසනෙකුට ඔල්වරසන් මම නේ මේකේ රජා. මටත් ඉහළින් යන්න පුළුවන් ද තිරිසනෙකුට? ඔන්න ඉරිසියා හිතලා. ඉරිසියා හිතලා කල්පනා කරා මේ තිරිසනාව මං නැති කරන්න ඕන. මේ තිරිසනාව නැති කරන්නට මම යම් ආයුධයක් පාවිච්චි කළොත් එහෙම මිනිස්සු මං ගැන කිපෙන්න පුළුවන්. ඒ නිසා මේකට උපායක් යොදන්න ඕන. ඇත් ගොව්වාව ගෙන්නුවා. පින්වතුනි ඒ කාලේ ඇත් ගොව්වා අපේ සාරිපුත්ත මහ රහතන් වහන්සේ. ඇත් ගොව්වාව ගෙන්නලා මේ ඇත් ගොව්වාට කියනවා ඉඹල හස්ති රාජයාගේ දක්ෂකම් මං දැක්කේ නෑ. කාලෙකින් මට බලා ගන්න බැරුව ගියා. දැන් හස්ති රාජයා දුර්වලයිද දන්නෙත් නෑ. මට තාම හස්තියා දක්ෂද කියලා බලන්න ඕන. ඇත් ගොව්වා කිව්වා දේවයිනී කිසි ප්‍රශ්නයක් නෑ. ඇතා හොඳට ඉන්නවා, නිරෝගීව ඉන්නවා. ඕන දක්ෂකමක් පෙන්නයි. එහෙනම් හස්තියාව පුළුවන් නම් චෝර ප්‍රපාතයට නංවාලා පෙන්නපන්. චෝර ප්‍රපාතය කියලා කියන්නේ පින්වතුනි කන්දක් මුදුනේ පුංචි තැනක්. ඇයි ඒකට චෝර ප්‍රපාත කියන්නේ? මේ හොරු අපරාධකාරයෝ ඔය ප්‍රපාතේ උඩට එකතු කරන් යනවා. ඒක රාජ දණ්ඩනයක්. ප්‍රපාතේ උඩට එක ගිහිල්ලා දඬුවම තමයි ඒ පුද්ගලයාව ප්‍රපාතෙන් පහළට තල්ලු කරනවා. හොරු තල්ලු කරලා මරණ නිසා ඔය ප්‍රපාත වලට කියන්නේ චෝර ප්‍රපාත. චෝර ප්‍රපාතය කියන තැන ගොඩාක් ඔසයි, හුලන් තදයි, හරිම පොඩි ඉඩකඩක් තමයි තියෙන්නේ. ඇතෙකුට ඉන්න බෑ. කොටින්ම ඇතෙකුට නගින්නත් බෑ. අර හුලං තදට ඇතාට අමාරුයි. රජ්ජුරුවෝ හිතුවේ මේ ඇතා ඕකේ නගිනකොට පෙරලිලා වැටිලා මැරිලා යයි. ප්‍රශ්න ඉවරයි කියලා. අනේ කොහෙද මේ ඇතා දක්ෂයා. මේ ඇතා නැග්ගා චෝර ප්‍රපාතේ උඩටම නැගලා අර තියෙන පුංචි ඉඩේ කකුල් හතරම තියලා හිටගත්තා. මිනිස්සු ඔක්කොම අප්පුඩි ගහලා මිනිසුන්ට හරි සතුටුයි. රජාට ඉරිසියයි. රජා කිව්වා මට තව බලන්න ඕන දක්ෂකම්. දැන් පුළුවන් නම් ඔය හස්තියාට ඔතනම කකුල් තුනෙන් ඉන්න කියාපන්. එක කකුලක් ඔසවන්න කියාපන්. කියනකොටම හස්තියා කකුල ඔසෙව්වා. කකුල් තුනෙන් ඉන්නවා පෙරලෙන්නේ. රජුරෝ කියනවා දැන් කකුල් දෙකකින් ඉන්න කියාපන්. ඇත් ගොව්වා කියනවා පුතේ ඉදිරි කකුල් දෙක උස්සලා උඹ පිටුපස්සේ පාද දෙකකින් විතරක් හිටපන්. ඇතා හොඳට සමබරව ඉන්නවා. රජාට ඉරිසියාව තව වැඩි වුණා. දැන් රජුරුව කියනවා දැන් තනි කකුලෙන් ඉන්න කියාපන්. අනික් කකුලත් ඔසවන්න කියාපන්. දැන් තනි කකුලෙන් මේ හස්තියා ඉන්නවා. රජාගේ ඉරිසියාවේ කෙලවර රජාට අඳුන ගන්න බැරුව ගියා. මහරජා කිව්වා දැන් ඔය අනිකත් ඔසවන්න කියාපන් කිව්වා. දැන් කකුල් හතරනේ තියෙන්නේ. අනික් කකුල ඔසවාපු ගමන් පෙරලෙනවානේ. එතකොට ඇත් ගොව්වා කියනවා ඇතාගේ කනට ලං කරලා කිව්වා පුතේ මේ මෝඩ රජා උඹ ගැන ඉරිසියාවෙන් ඉන්නේ. පුතේ උඹ වටිනා එකෙක්. මට කරන්න දෙයක් නෑ. මං ඉන්නේ රජෙක් යටතේ. පුතේ පුළුවන් නම් උඹට අහස් ගමනක් තියෙනවා නම් මාවත් බේරගෙන මෙතනින් යමන්. නැත්තම් ඉතින් මමයි උඹයි දෙන්නාම මේ ප්‍රපාතේ පළට පනිමු කිව්වා. හස්ති රාජයාට අහස් ගමන් තිබුණා. ඒ වලාහක කුලයේ හස්තීන්ට පින්වතුනි අහසින් යන්න පුළුවන්. ඒක ඉර්ධියක්. ඒකේ ඇතාට උපතින්ම ලැබෙන දක්ෂතාවයක්. මේ ඇතා ඇත් ගොව්වාව හොඳින් අල්ලාගෙන ඇත් ගොව්වාවත් අරගෙන අහසින් ගියා. ඉරිසියාකාර රජාට මේ රජයක් සශ්‍රීක කරන ඒ මහා හස්තියාව අහිමි වෙලා ගියා. එදා ඉරිසියාකාරකම් කරේ දේවදත්ත කියනවා. ඉතින් ඒ දේවදත්ත තමයි ඉරිසියාව කියන එක රෝපණය කර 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 ඇවිල්ලා අපේ ලොවුතුරා භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ගෞතම නමින් ශ්‍රී සම්බුද්ධ රාජ බවට පත් වෙනකොට මේ ඒ ජීවිතේ ඉරිසියාකාරකම් කරන්න ඇවිත් හිටියා. ආන් ඒ නිසා ලාමක දෙයක් නම් පින්වතුනි පුරුදු වෙන්නම එපා. ලාමක දෙයක් පුරුදු වෙලා තමන්ගේ ජීවිතේ සැනසීම අහිමි කරගන්න එපා. හැම ගෙවෙන තප්පරයකම ඔබ සතුටින් ඉන්න. ජීවිතේ ගෙවෙන හැම තප්පරයකම සැනසෙල්ලෙන් ඉන්න. ජීවිතේ ගෙවෙන හැම තප්පරයක්ම කිසි බරක් නැතුව සුව පහසුවෙන් ඉන්න. ඒ සඳහා මුදිතාව පුරුදු කරන්න. අනිත් අයගේ දියුණුව දැක සතුටු වීම. යථා ලද්ද සම්පත්තිතෝ මා විගච්ඡන්තු. මේ අය ලැබූ යම් සම්පතක් ඇද්ද සම්පත්තිය ඒ කිසිවකින් පිරිහෙන්ට නම් එපා කියන හිත. ඉතින් හැම දෙනාට ඒ බඳු උතුම් සිතුවිලි වලින් යුක්තව තමන්ගේ ජීවිතේ සැප සැනසිල්ලේ ගත කරන්නටත් ගෞතම බුදුරජාණන් වහන්සේගේ සද්ධර්මයේ මුණ ගැහිච්ච මේ දුර්ලභ මනුස්ස ජීවිතේ ගෞතම සාසනයේ පිහිට පිළිසරණ රැකවරණය ලබා ගන්නටත් වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. අද දවසේ මේ ධර්ම දේශනාව තුළින් අප රැස් කළ සියලු පින් පළමු කොට අනුමෝදන් කරමු දෙවිවරුන්ට. සක් දෙවිඳුන් සතරවරන් දෙවිවරු ප්‍රධාන සියලු දෙවි දේවතාවුන් වහන්සේලා.. සියලු බ්‍රහ්මකායික දෙවිවරු පින් අනුමෝදන් වෙත්වා. අපගේ ඉෂ්ටකාමි හිතකාමි දෙවිවරුත් ලංකා භූමිය සුරකින සුමන සමන් දෙවියන් ප්‍රධාන සියලු දෙවිවරුත් පින් අනුමෝදන් වෙලා දෙවියෝ දිව්‍ය සැපෙන් දිව්‍ය ආශ්චර්යයෙන් වැඩෙත්වා. දෙවියන්ගේ නිරන්තර රැකවරණයත් ආශිර්වාදයත් අප හැම දෙනාටම දෙවියෝ සලසත්වා. දෙවියෝද සංසාර දුකින් අත මිදෙත්වා. සාදු සාදු සාදු. අපගේ කල්‍යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට සියලු පින් අනුමෝදන්ව නිදුක් නිරෝග සුව සැලසේවා, දීර්ඝායුෂ සැලසේවා. ගෞතම සාසනය තුලම ධර්මාවබෝධයෙන් සැනසෙන්නට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු.